සුබ දවසක් කියලා හැමෝම පිළිගන්නවා ආදරෙන් Ciao Ran YouTube නාලිකාව නරඹන ඔයගොල්ලෝ හැමෝම. ඉතින් පොඩි අලුත් භාණ්ඩයක් ගෙනාවා YouTube channel කරන ඕගලන්ට. YouTube channel කරන අපේ යාළුවන්ට ගොඩක් වැදගත් වෙයි. Smooth 4 Gimbal එක. ඒක ඔයගලන්ට පේනවා. YouTube channel කරන ඕගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මේකෙන්. videos කරාම බොහොම ලේසියෙන් ඕගලන්ට වීඩියෝ කරන්න පුළුවන් ඕගලන්ට. vlogs කරන අයට නම් ගොඩක් පහසු වෙයි. ඉතින් මම අද මේකෙන් කොහොමද කාර් එකේ ෂොට් ටිකක් මම ඔයගලන්ට කියලා දෙන්නම්. වාහනයක වීඩියෝස් ට්‍රික්ස් 10ක් මම ඔයගලන්ට කියලා දෙන්න හිතුවද. අපි බලමු one by one මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද ලස්සන වීඩියෝස් කරන්න කියලා. හරි තව පොඩි ට්‍රික් එකක් තියෙනවා කරන්න. මට මේ ඇත්තටම හම්පන්න තිබ්බේ නැහැ මේ කුඩයක් තමයි යූස් කරේ. ඔයගොල්ලන්ටත් ස්ටික් එකක් යූස් කරන්න පුළුවන් මේකට.